මං අද මාළු ඇඹුල් තියල් එකක් හදන්න තමයි යන්නේ. දැන් අපේ මේ සිංහල කෑම ඉගෙන ගන්න දූල පුතාලට ඉගෙන ගන්න ඕනෙම දෙයක් තමයි මේ මාළු ඇඹුල්. රස මාළු ඇඹුල් එකක් තමයි මම ඔයගලන්ට කියලා දෙන්නේ. දැන් ඕගලන් දන්නවද මේ මාළු ඇඹුල් තියල් කියන්නේ ඉස්සර කාලේ ෆ්‍රිජ් එකේ තිබුණේ නැහනේ. මාළු කල් තබා ගැනීමේ ක්‍රමයක් තමයි මාළු ඇඹුල් තියල් කියලා කියන්නේ. දැන් ඒ කාලේ අඩු ගින්දරේ මේක අඩු ගින්දරේ ගොඩක් වෙලා ලිපේ තියලා උයා ගන්නකොට මේ මාළු වල තියෙන තෙත ගතිය ඔක්කොම නැති වෙලා මාළු වේලෙනවා. එතකොට තමයි අර ඒක ඉක්මනට නරක වෙන්නේ නැතුව තියා ගන්න පුළුවන් වෙන්නේ. දැන් මට මතකයි අපේ අම්මා කියනවා ඒ කාලේ දැන් දරලිපේනේ උයන්නේ. දැන් දරලිපේ උයනකොට අර අඟුරු තියෙනවානේ. ඒ අඟුරු තව හට්ටිය මැටි හට්ටියකට දාලා අඟුරු ඇතුලේ ඒ හට්ටිය ඇතුලට දාලා උඩින් තියලා මේ මාළු ඇඹුල් හදන හට්ටිය උඩට තියලා තමයි ඒක කරනවා කියන්නේ. එතකොට අර උඩිනුයි යටිනුයි දෙකෙන්ම රසෙට මේ මාළු තැම්බෙනවා. එතකොට අර හරියට අපේ අවන් එකක් වැඩ කරනවා වගේ තමයි ඒ කාලේ කරන්නේ. දැන් නම් ඉතින් අපිට හරි ලේසි ගෑස් කුකර් තියෙනවා. අපිට මේව හදා ගන්න පුළුවන්. දැන් මම කිව්වනේ රස මාළු ඇඹුල් තියල එකක් කියලා. ඒ කියන්නේ රස මේකේ රහස තමයි අපි මේක අඩු ගින්දරේ ගොඩාක් වෙලා ගෑස් කුකර් කිව්වත් අඩු ගින්දරේ ගොඩාක් වෙලා උයන එක. අනිත් එක තමයි මාළු කෑලි කපනකොට උසට කපන්න එපා. ඒ කියන්නේ පැතලියට ලොකුවට කපන්න. ලොකු කෑලි ඕනනම් පැතලියට කපන්න. හැබැයි උස අඩුවේ. අනිත් එක තමයි දැන් පෑන් එකේ මේක තියනකොට එක ලේයර් එකක් ස්ටැක් කරන්නේ උඩට එක ලේයර් එකක් හොඳට හට්ටියේ අඩිය වැහෙන්න තමයි දාන්නේ. එතකොට දැන් අනිත් එක තමයි ගොරකා. දැන් නම් හරි ලේසි ගොරකා පේස්ට් එකක් ගන්න තියෙනවා. මම හිතන්නේ පිට රටේ ඉන්න දූල පුතාලට නම් ගොරකා පේස්ට් එක ගන්න පුළුවන්. නැත්නම් ලංකාවේ ඉන්න අය නම් අපිට තියෙනවානේ ගොරකා. ඒ ගොරකා ගත්තම හොඳට සෝදන්න ඕන. වැලි තියෙනවා හරියට. දෙතුන් පාරක් හොදලා මැටි හට්ටියක දාලා ඒක තම්බලා ඊට පස්සේ අරගෙන ලුණු චුට්ටක් දාලා බ්ලෙන්ඩ් කරලා හරි අඹරලා හරි ගන්න පුළුවන්. අපි දැන් බලමු කොහොමද මේ රස මගේ මාළු ඇඹුල් කන්න යාළුවෝ හරි ආසයි. මම පිට රටේ ඉඳලා එන යාළුවෝ යනකොට ගෙනියනවා. ඒකලන් හරි ආසයි කන්න. මේක විශේෂයි. ඒකලන් හරිම කියනවා මේක හරි රසයි කියලා. බලන්න ඕකලනුත් මේක හදන්න ඉගෙන ගන්න. කොහොමද මේ රස මාළු ඇඹුල් එක හදන්නේ කියලා. මේ තියෙන්නේ අර මම කියපු විදිහට කපාගත්ත මාළු. මේ වගේ ෆ්ලැට් වට ගොඩක් උස නැහැ. නමුත් පැතලියට කපාගත්ත මාළු. මෙතන ඇත්තටම මාළු ග්‍රෑම් 500ක් විතර තියෙනවා. මෙතන කෑලි 12ක් විතර තියෙනවා මේ මාළු වල. ඊට අමතරව මේකට මේ අර මං කියපු විදිහට හදාගත්ත ගොරකා එක ගොරකා තම්බල හදාගත්ත ගොරකා. ඒකට ගොරකයි ගම්මිරිසුයි ලුණුයි කහයි කරපිංචයි තමයි ඔරිජිනල් රෙසිපි එකට දාන්නේ. දැන් මේ ඔරිජිනල් රෙසිපි එක කියන්නේ මේක දකුණු පළාතේ හදන විදිය. දැන් ලුණුයි ගොරකයි ගම්මිරිස් කහ කරපිංච දාලා තමයි හදන්නේ. නමුත් ඒක දැන් වෙනස් වෙලා මම නම් දැන් මිරිස් කුඩු ටිකකුත් මේකට එකතු කරනවා. හැබැයි කොළඹ අය මේක හදනවා ඉඟුරු සුදු ලුණුයි කුරුඳුයි අඹරලා මේකට මික්ස් කරලා කොළඹ අය හදනවා. එහෙමත් හදන්න පුළුවන්. මම ඉස්සෙල්ලාම කියලා දෙන්නම් ඔරිජිනලි කොහොමද මේ ඔරිජිනල් රෙසිපි කොහොමද කියලා. කොහොමත් ඔයගොල්ලන් ඉස්සෙල්ලාම හදනවා නම් පොඩි මාළු කෑලි 4කින් මේ ක්වොන්ටිටිස් අඩු කරලා බලලා මේ කියන ගාන ඒ ගානට චුට්ටක් අඩු කරලා පොඩ්ඩක් ඉස්සෙල්ලා හදලා බලන්න. ඊට පස්සේ තමන්ගේ රස අනුව ඒක ඔයාලට ඕනේ දෙයක්. සමහර කලකට කරි පවුඩර්ත් එකතු කරනවා. තුල පහ කුඩු කියන්නේ එහෙම එකතු කරනවා. ඉඟුරු සුදු ලුණු ඕන නම් එහෙම තමන්ට කැමති රසය ගන්න පුළුවන්. නමුත් ඔරිජිනල් එක ඉස්සෙල්ලා හදලා බලන්න ඒක කොහොමද කියලා. අනිත් එක දැන් මේ ගොරකා ගැන කියනකොට මේ ක්වොන්ටිටිස් හරියටම කියන්න බෑ කියලා මම කියන්නේ. සමහරක් ගොරකා හරිම ඇඹුල් එක්ක පාට නෑ. සමහරක් ඒවා අච්චර ඇඹුල් නෑ. ඒක නිසා එකින් එකට වෙනස් වෙනවා. මම ආසන්න වශයෙන් ඔයගලන්ට කියන්න. දැන් මෙතන මාළු 500ක් තියෙන හින්දා දැන් අපි බලමු. මේකට මම මේ කෝටර් කප් අපි මෙහෙම මනින්නේ නැහැ සිංහල කෑම. ඉතින් අපි මනින්නේ නැහැනේ. මම මේ දන්නේම නැති දූල පුතාලට මේක කියලා දෙන්න ඕන නිසා අපි හිතමු නිකන් රෆ්ලි
මේ වගේ කෝට එකක් මම දැන් දාලා ගොරකා පේස්ට් එක කෝට එකක් අරගෙන බලමු මේක පොඩ්ඩක් දිය කරලා අපි කොහොමද කියලා. දැන් මේක නිකන් මේ පේස්ට් එකක් වගේ හදා ගන්න. වතුර මදි. මම දැන් මේ කෝට කප්ම දැම්මා. දාලා මෙතන තව වතුර ඕනේ. බලමු දැන් ඊට පස්සේ මම මේක දැන් ගම්මිරිස් විතරයි නම් දාන්නේ. ගම්මිරිස් ටිකක් දැන් මේ තේ හැන්දෙන් එකක් මම දැම්මා. දැන් ගම්මිරිස් තව සැර ඕනේ නම් මට හිතෙනවා තව භාගයක් විතර දැම්මොත් තව සැර වුණනම් තව සැර කරගන්න පුළුවන්. තමන්ගේ කැමති රසකට මේක ගන්න. ඊට පස්සේ දැන් මේකේ ගොඩක් මේකට ලුණු දාන්න ඕන. බලමු දැන් රස බලන්න. දැන් මම මේකේ හැන්දෙන් දෙකක් මේ වගේ මේක නම් මම හිතන්නේ මේ පොඩ්ඩක් මම බලන්න කියන්නම් මේක ටේබල් අර අපි මෙෂරින් එකකින් ටේබල් ස්පූන් එකක් වගේ තමයි ඇත්තට මම ඒන් දෙකක් දැම්මේ. ඊට පස්සේ කහ ටිකක්. කහ නම් දාන්නේ මේක ලස්සන පාටක් ගන්න. මොකද කළු පාට හින්දා. දැන් අපි මේක කවලම් කරලා මම බලන්නම් කොහොමද රස කියලා. ඔයගලන්ට කියන්නම් දෙකක් ඇති වේද කියලා. වතුර නම් මදි. මේක දැන් ඔයාලා රස බලනකොට මේක තියෙන රසක් ඇත්තටම මුලදී කරනවා නම් අමාරුයි දැනෙන්නේ නැහැ වගේ. මම හැබැයි තව හැඳි 3 කාලක් විතර දානවා මේකට. දාලා වතුරත් මේ කෝප්ප දැන් ඉස්සෙල්ලා අපි කෝප්ප කාලක් දැම්මා. තව ඒකෙන් භාගයක් වගේ ඒ කියන්නේ මේකෙන් කෝප්ප කාලයි. ඒ කියන්නේ දැන් මම තව චුට්ටක් දානවා. ඒ කියන්නේ වතුර කෝප්ප භාගයයි. හරිද? වතුර කෝප්ප භාගයයි. දැන් කාලේව දෙකක් මම දැන් දැම්මා. මෙන්න මේ වගේ දැන් ඕනනම් මේකට මිරිසුත් දාන්න පුළුවන්. මම නම් මිරිස් ටිකක් දානවා. මිරිසුත් දාන්නද බලන්න. මිරිසුත් හැන්දක් විතර ඔන්න මම දාලා මේක හොඳට කවලම් කරලා මම මේ මාළු වල කෝට් කරන හැටි පෙන්නන්නම්. දැන් මේ විදියටම ඕකලන් ඉඟුරු සුදු ලුණු කවලම් කරනවා නම් මේ මන් තියෙන්නේ ඕකලන්ට පෙන්නන්න ඉඟුරු සුදු ලුණුයි මේ කුරුඳුයි. මේකම මේකට මික්ස් කරන්න ඕනලට. එහෙම කරන්න ඕන නම් මේ හදාගත්ත මිශ්‍රණයටම මේක දාගන්න. දැන් මේක ගොඩක් කල් තියාගන්න පුළුවන්. මම දැන් වෙනම බෝතලයක් ගත්තා. හදිස්සියෙන්වත් මේක මට වැඩි වුණොත් මාළු කවලම් කරන්න ඉස්සර වෙලා මම මේකෙන් පොඩ්ඩක් අරන් තියනවා. අරන් තියලා මම පෙන්නන්නම් ඔයගලන්ට කොහොමද මේ ඉතින් මදි වුණොත් අපි මේකෙන් ගමු. මම මේ ඔයාලට පෙන්නන්නේ මේක ෆ්‍රිජ් එකේ දාලා තියන්න පුළුවන්. ටක් ගාලා හදා ගන්නත් පුළුවන්. මුකුත් වෙන්නේ නැහැ. හරිද? දැන් මම අත සෝදගෙන ආවා. මම දැන් මේක අතින් තමයි කරන්න යන්නේ. හොඳට අත හොද ගන්න ඔයාලා. මට දැන් මේ හදාගත්ත මිශ්‍රණය බලන්නකෝ. මේකට මට හිතෙනවා තව චුට්ටක්. දැන් අපි කෝප්ප භාගයක් අපි වතුර දැම්මනේ. ඒකට මට හිතෙනවා තව චුට්ටක් තව මේස හැන්දක් විතර චුට්ටක් මේක දියාරු වුණොත් හොඳයි කියලා. දැන් මේක මම ඔක්කොම එකට කවලම් කරන්නේ. දැන් මම කරන්නේ මේ මං කිව්වේ අර පැතලියට කපාගත්ත මාළු පැත්තේ මේ උස නෑ. උස වැඩි කරන්න එපා කියලා මම කියන්නේ. දැන් මේක එකින් එකට මේක මෙහෙම හොඳට කෝට් කරලා මේකේ හොඳට තියලා එකින් එකට මෙහෙම මේක හොඳට තවරන්න මේකේ මේ හොඳට ගෑවෙන්න එකින් එකට මේ කරලා එක ලේයර් එකක් වෙන්න මේක අපි තියනවා මෙහෙම. දැන් මම මේ විදියට තියුවේ. හැබැයි මම දැන් මේ ලොකු හට්ටියක් ගත්තේ ඕකලන්ට පේන්නේ. හැබැයි දැන් මේ වගේ හට්ටියක් ගන්නවා නම් තව ස්පේස් තියෙනවා. තව කෑලි 4ක් විතර ඕකලන්ට දාන්නත් පුළුවන්. තව මේ මම මේ 500යිනේ ගත්තේ. ඊට වැඩිය 750ක් වගේ ගන්නවා නම් මේ වගේ ලොකු හට්ටියකින් මේ තැන් වලට තව දාලා මෙහෙම ලං වුණාට කමක් නැහැ. දැන් මේ බලන්න ටිකක් දැන් ඉතුරුයිනේ මේ චුට්ට. හැබැයි මට හිතෙනවා
මේක මම තව චුට්ටක් මේකට මෙහෙම දානවා කියලා. මෙහෙම. ටික මම දානවා. ඊට පස්සේ මේ වගේ කරපිංච අරගෙන මම මේ මස්සටත් දාන මේකේ ඔක්කොම ෆ්ලේවර් එක එන්න මෙහෙම දාලා කරපිංච දාන්න මම නම් හරි ආසයි කරපිංච සුවඳට මේක මෙහෙම මම දාලා වතුර දැන් මුකුත් අපි දාන්නේ නැහැ. දැන් මේක හරි ඔක්කොම දැන් දාලා අපි මේක දැන් අපි ලිපට තියනවා. මේ බලන්න මම මේ ගින්දර වැඩිපුර දාලා තියෙන්නේ මේකට වතුර නැහැ අර දාපු ටික විතරයි මම දැන් මේකට තියනවා. තියලා වහලා මේක නටනකොට ඉක්මනට මම මේක අඩු කරනවා. මම එතකොට පෙන්නන්න. දැන් බලන්න මේක නටනවා. දැන් බලන්න වතුර තව හැදිලා. දැක්කද? පේනවද ඔයගලන්ට? මේ වතුර දැන් තව හැදෙනවා නේ. දැන් මේක මම ගින්දර හොඳටම අඩු කරනවා. මම ඔයගලන්ට පෙන්නන්න. මේක ගින්දර හොඳටම අඩු කරලා තියෙන්නේ. ගින්දර අඩු කරලා මම මේක තිබ්බා. මේක වහලා දැන් ඉතින් ගොඩක් වෙලා මම තව මේකේ වතුර උනනවා. මම එතකොට ඔයගලන්ට පෙන්නන්න කොච්චර වතුර උනනවද කියලා මේකේ. මේ බලන්න දැන් මේ වතුර හැදිලා තියෙන හැටි අපි දැම්මේ නැති වුණාට දැන් තවත් වතුර හැදෙයි මේක හෙමින් සැරේ මේක හැදෙන්න ඕනේ මේක හින්දෙනක හොඳට හින්දෙනක මේක පොඩ්ඩක් වහලා අපි තව මිනිත්තු 10ක් විතර වහලා තියලා මිනිත්තු 5ක් විතර අතරම වහලා තියලා ඊට පස්සේ මම අරිනවා දැන් හැබැයි ආපහු මම මේක වහනවා මේ බලන්න මේ තාම වතුර තියෙනවා තව වතුර තියෙනවා දැන් පේන්නේ නැති නිසා ඔයගලන්ට ගෙනාව මේක එළියට පෙන්නන්න දැන් මේක ඇරලා හොඳට හින්දෙනකම් මම මේක ලිපේ තියනවා දැන් මේ බලන්න ඔයගලන්ට පේනවද මේ ඉස්ම ඔක්කොම හිඳිලා තියෙන්නේ දැන් දුම් යනවා පේනවද දුම් යනවා පේනවා කියන්නේ දැන් ඉස්ම ඔක්කොම හිඳුනාට පස්සේ දුම් යනවා කියන්නේ දැන් මේ අඩිය යන්තමට අල්ලගෙන වගේ එනවා දැන් හොඳයි වෙලාව මේක ඔෆ් කරන්න මොකද දැන් අපි මැටි හට්ටියක උයන හින්දා මේක මේ හීට් එක ගොඩක් වෙලා මේ රස්නේ තියෙනවා මේ හට්ටියේ ඒක නිසා මේක ඔෆ් කරලා ටිකක් වෙලා තියෙනකොට තවත් හොඳට මේක වේලේ තවත් හොඳට වේලේ මම ඔයගලන්ට පෙන්නන්නම් මොකද රස්නේ ගොඩක් වෙලා තියෙනවා දැන් ඒක හින්දා දැන් ඔන්න වෙලාව හරි මේක ඔෆ් කරන්න මේ බලන්න මේක දැන් හොඳටම වේලිලා තියෙන්නේ මම දැන් මේක සර්ව් කරනවා ඒකට ඔයගලන්ට බලන්න පුළුවන් හට්ටිය කොහොමද කියලා මේ තියෙන්නේ මේ බලන්න යට මුකුත් නැහැ මේ වගේ මේ ඔයගලන්ට මට හට්ටිය පෙන්වන්න ඕන නම් හොඳටම වේලිලා අඩියේ මේ මුකුත් නැහැ මේ කියන්නේ ඉස්ම ග්‍රේවි වගේ මුකුත් නෑ මට අනිත් එක පෙන්නන්න ආසයි මේ බලන්න මේ මේකේ අනිත් පැත්ත මේ චුට්ටක් රෝස්ට් වෙලා වගේ තියෙනවා පේනවද හරි රසයි මෙහෙම ආවම මේ වගේ යන්තම් පිච්චිලා නෙවෙයි මේ වගේ වුණාම හරිම රසයි මේ වගේ මාළු හදනකොට චුට්ටක් අඩියල්ලනකොට හරිම රසයි මොකද මම ඒක දන්නේ මගේ මල්ලි ඇවිල්ලා ඉන්න වෙලාවට මම මාළු ඇඹුල් හදනකොට ඊට පස්සේ කන්නාවම එයා කියලා අද නිකන් පිච්චිච්ච සුවඳක් ආවනේ මට දෙන්න ඒ කෑලි කියලා. මොකද එයා හරිය ආසයි අඩිය හොඳටම මේ අල්ලලා තිනකොට ඒ වගේ කෑලි ගන්න හැබැයි පුච්ච ගන්න එපා. මේක හරිම මේ වගේ තිනකොට අර අඩු ගානට මේ වේලුණාට පස්සේ බෑවම මේකේ තියෙන රසෙට හෙමින් අර ඒක යාන්තම් වගේ කර වෙනවා. දැන් මේ තියෙන්නේ හොඳටම වේලිච්ච දැන් මේක තියාගන්නත් පුළුවන් මේ වගේ සර්ව් කරන්නත් පුළුවන් දැන් ඕගලන් ඉගෙන ගන්න මේක හදන්න මොකද සාමාන්‍යයෙන් කියන්නේ නම් ඔය ගමේ ඉන්න අයටනේ මාළු ඇඹුල් තියලා හදන්න පුළුවන් එහෙම කියලා කොළඹ නෝනලාට එහෙම බෑ කියලානේ කියන්නේ දැන් මට තව එකක් කියන්න ඕන අර මේ ගොරකා රාමුවෙන් බලනකොට රස බලා ගන්න බෑනේ හැබැයි දැන් අර මං පෙන්නුවානේ අර ග්‍රේවි ටිකක් තියෙනවා අන්න ඒ වෙලාවට මෙහෙම හැන්ද දාලා බලන්න රස එතකොට හොඳට දැනෙනවා
දැන් ඔයාලේ හදාගත්ත එකේ ලුණු දැන් ඒ වෙලාවට බලනකොට හොඳට ලුණු වැඹුල් රස තියෙන්න ඕන. දැන් ඒක මදි කියලා හිතුනොත් ලුණු රහ සාමාන්‍ය මදි වෙන්නේ ලුණු රහ තමයි. මදි වුණොත් ලුණු දිය කරලා වතුර චුට්ටක් මෙහෙම මේ ඉහළ කට්ටිය මෙහෙම කරලා හොඳට ඒක කවලම් කරගන්න. සාමාන්‍යයෙන් අර වගේ මේ මම දීපු quantities වලින් හදන්න ගොඩක් දුරට හරියන්න ඉඩ තියෙනවා. හැබැයි ඒ ගොරකා වලින් වෙනස් වෙන්න පුළුවන්. මේ හදලා බලන්න මං හිතන්නේ ඔයාලට හදාගන්න පුළුවන් මේ කියලා. මේ වගේ විශේෂ කෑමක් අපි ආයෙ හදමු. ආයෙ දවසක. එහෙනම් මම